වෙල්කම් කියලා පිළිගන්න ඔයාලව මගේ YouTube channel එකට. අද මම ඔයාලට කියන්න හදන්නේ WhatsApp, Viber වගේම ඔයාලට ගොඩක් වැදගත් වෙන social media app එකක් ගැන. ඔයාලට මම මුලින්ම කියන්න ඕනේ මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක ඔයාලා all දිලා තියාගන්න. එතකොට මගේ videos වල notification ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු අද video එක. මම ඔයාලට කතා කරන්න හදන්නේ Telegram app එක ගැන. මම හිතනවා ඔයාලට මේක WhatsApp වගේම ගොඩක් වටී කියලා. ඔයාලට පුළුවන් මේක Play Store එකෙන් download කරගන්න. Play Store එකට ගිහිල්ලා Telegram කියලා search කරලා මේ app එක ඔයාලා download කරගන්න. ඊළඟට අපි බලමු open කරලා කොහොමද මේක set up කරගන්නේ කියලා. app එක open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp වල වගේම ඔයාලට මේකෙදි mobile phone number එක දාන්න එනවා. ඔයාගේ mobile phone number එක ඔයා දැම්මට පස්සේ ඔයාලට මේක verify කරගන්න verification code එකක් එනවා. verification code එක හරියට ගෙවුවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ profile එක set කරගන්න. profile එක set up කරගත්තට පස්සේ අපි බලමු කොහොමද මේ Telegram app එකේ වැඩ කියලා. app එක open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ WhatsApp වල වගේම view එකක් තියෙන්නේ. වම් පැත්තේ තියෙන ඉරදුන touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන option ටික. මේකෙදි මම ඔයාලට කියන්නම් මේකෙදි මුලින්ම ඔයාලට ගොඩක්ම වැදගත් දේ තමයි group කියන එක. ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp group එක නම් limit එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය membersලා 256ක් වගේ. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදි Telegram වලදී ඔයාලට membersලා ලක්ෂ 2ක් දක්වා add කරගන්න පුළුවන්. ඒ නිසා මම හිතනවා ඔයාලට ගොඩක් වටින social media app එකක් වෙයි මේක. අපි බලමු තව මේකේ තියෙන option මොනවද කියලා. ඊළඟට මේකේ තියෙන තව option එකක් තමයි මේ secret chat කියන එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ secret chat කියන එක මම open කරලා එක්කෙනෙක්ව add කරාට පස්සේ ඒක screen record එකේවත් record වෙන්නේ නැහැ. ඒක කළු පාට blank එකක් විදිහට පෙන්නන්නේ. මම ඔයාලට එහා පැත්තෙන් මේකේ photo එකක් දාන්න. බලා ගන්න පුළුවන් මේක කොච්චර secretද කියලා. මේකෙදි කිසිම message එකක් forward කරන්නවත් බැරි විදිහට තමයි මේක secret වෙලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට ගොඩක් වටින option එකක් මේක social media වලදී. ඊළඟට මේකේ තව channel කියලා option එකක් තියෙනවා. මේ channel කියන එකෙන් අපිට බලා ගන්න පුළුවන්. අපිට message broadcast කරන්න පුළුවන් කිසිම limit එකක් නැතුව. ඊළඟට අපි setting වලට කියලා බලමු මොනවද තියෙන්නේ කියලා. account එක අපේ එතකොට name එක අපේ BIOS වෙනස් කර ගන්න පුළුවන්. අපි device වලට කියලා බලමු. device වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් app එකේ version එක තියෙනවා. ඒ වගේම අපේ mobile phone version එකත් මේකෙදි බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු chat setting වල මොනවද තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් chat setting වල ගොඩක් ලස්සනට chat එක වෙනස් කර ගන්න පුළුවන්. chat background එක වෙනස් කර ගන්න පුළුවන්. chat එකට colors දා ගන්න පුළුවන්. chat වල font size වෙනස් කර ගන්න පුළුවන්. ඒ වගේම 2 lines 3 lines දෙන්න ඕනේ කියලා අපිට හදා ගන්න පුළුවන්. ඒ වගේම අලුත් option ටිකක් තියෙනවා. auto night mode, in-app browser, direct share, enable animation, large emoji වගේ අපිට WhatsApp වගේ ඒවායින් බලාපොරොත්තු වෙන්න බැරි දේවල් ටිකක් මේකෙදි ගොඩක් බලා ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු setting වල තියෙන data and storage. ඒකට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද අපේ videos download වෙන්න ඕනේ කියලා. ඒ වගේම storage usage, data usage, GIF, videos කොහොමද auto play වෙන්න ඕනද නැද්ද කියන එක අපිට බලා ගන්න පුළුවන්. එතනදි වෙනස් කර ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් directම අපිට caches clean කර ගන්නත් option එකක් තියෙනවා. ඊළඟට අපි බලමු notification and sound කියන එකට ගිහිල්ලා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් notification chat enable disable කරගන්න option තියෙනවා. ඒ වගේම calls වලට ඔයාලට ringtones දාගන්න මෙතනදි පුළුවන්. notification sound දාගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් option ටිකක් මෙතන තියෙනවා. ඒ වගේම WhatsApp වල බලා ගන්න බැරි option එකක් තියෙනවා folder කියලා. මේකදී අපිට group chat එහෙම folders වලට දාලා වෙන් කරලා තියාගන්න පුළුවන්. ඊළඟට මම වැදගත්ම option එකක් විතර දාගන්නේ privacy and security. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් block number users, ඒ වගේම phone number එක අපේ contacts වලටද පෙන්නන්න ඕනේ, හැමෝටම පෙන්නන්න ඕනේද? ඒ වගේම last seen පෙන්නන්න ඕනේ කාටද? ඒ වගේම profile photo එක කොහොමද පෙන්නන්න ඕනේ? ඒ වගේම forward messages කොහොමද පෙන්නන්න ඕනේ? ඒ වගේ දේවල් ගොඩක් වෙනස් කරගන්න පුළුවන්. හිතනවා ඔයාලට ගොඩක් මේ app එක වැදගත් වෙන්නේ මේවා ගොඩක් හේතු වෙයි කියලා. ඊළඟට විශේෂම දේ තමයි අපිට මේකට verification code එකක් දාගන්න පුළුවන්. මම ඔයාලට දාලා පෙන්නන්නම්. මේ වගේ verification code එකක් දාලා ඔයාලට පුළුවන් මේක email එකට recovery වෙන්න හදන්න. ඒ වගේම 2 step verification එකක් වගේම ඔයාලට passcode lock එකක් දාගන්න පුළුවන්. ඒ වගේම account එක delete කරන option එකක් මෙතන තියෙනවා. හිතනවා රටේ තියෙන තත්ත්වෙත් එක්ක ක්ලාස් වලට ලක්ෂ 2ක් වගේ ප්‍රමාණයක් ඇඩ් කරගන්න පුළුවන් group එකක් හදාගන්න එක ඇත්තටම ගොඩක් හොඳ opportunity එකක්.
මොකද ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ WhatsApp උනාට WhatsApp වල පුළුවන් 256ක් වගේ පොඩි ප්‍රමාණයක් විතරයි group එකකට add කරගන්න. හිතන මේ ගොඩක් හොඳ opportunity එකක් කියලා. මම හිතනවා මගේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට comment box එකේ දාන්න පුළුවන්. ඒ වගේම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක බලලා all දීලා තියාගන්න. එතකොට මගේ වීඩියෝස් වල notification ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම thank you. තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.